ඉතින් අපි කතා කරන්නේ ස්පෝකන් ඉංග්‍රීසි ගැන. ඉතින් අපි මේ ටක් ගාලා අපි ලෙසන් එකට යන් ඔක්කොම බලන්න වීඩියෝ එක ඉවරනකම් බලන්න. හැමෝටම වැදගත් ඉංග්‍රීසි භාෂාව ගැන උනන්දුවක් දක්වන සියලු දෙනාට වැදගත් වෙනවා. ඉතින් ප්‍රශ්නයක් තියෙනවා නම් ප්‍රශ්නයක් අහන්න පුළුවන් කමෙන්ට් සෙක්ෂන් එකේ දාන්න. මම ඒවට පිළිතුරු සපයනවා. හරි. දැන් ඉංග්‍රීසි භාෂාව ගත්තාම මම කිව්වා තාක්ෂණික භාෂාවක් කියලා. තාක්ෂණික භාෂාවක් කියලා. ඉතින් ඉංග්‍රීසි භාෂාව මේ මෙකැනිසම් එක. ඒ කියන්නේ මේ යාන්ත්‍රණය ගොඩනැගිලා තියෙන්නේ විශේෂ කරුණු කීපයක් මත. එතකොට මේ විශේෂයෙන්ම මේ ඉංග්‍රීසි භාෂාවේ මේ වැදගත්ම කොටස තමයි මේ noun එක කියන දේ. මේ noun එක කියන දේ තමයි ඉංග්‍රීසි භාෂාවේ වැදගත්ම කොටස. ඇයි මම මේ noun එක වැදගත්ම කොටස කියන්නේ? මොකද verb එක නොයෙදෙන තැන් වල noun එක යෙදෙනවා. ඒ කියන්නේ noun එක තමයි ඉංග්‍රීසි භාෂාවේ ප්‍රධාන ප්‍රමුඛ කොටස. එතකොට මේ අපි පුරුද්දක් කරගෙන තියෙන මේ noun එක ගැන මේ වෙනම කොටසක් විදිහට ඉගෙන ගන්න. හැබැයි එහෙම කරාම වෙන්නේ අපිට මේ noun එක අපේ මේ හිත තුළ මේක හුදකලා මාතෘකාවක් බවට පත් වෙනවා. හැබැයි අපි noun එක එහෙම නෙවෙයි ඉගෙන ගන්නේ. noun එක කියන්නේ මොකද්ද? ඉංග්‍රීසි භාෂාවේ noun එක කියන්නේ ඉංග්‍රීසි භාෂාවේ subject සහ objects වලට. මොකද්ද? අපි subject එක කියන්නේ මොකද? කර්තෘ. ඒ කියන්නේ ක්‍රියාවක් කරන පුද්ගලයා. ක්‍රියාවක් කරන පුද්ගලයා. එතකොට කර්තෘ කියනවා තව ක්‍රියාවට ප්‍රමුඛ වෙන කෙනා. එතකොට අපි මේ noun එක කියන්නේ මොනවද? ඉංග්‍රීසි භාෂාවේ තියෙන මේ subjects ටික. ඒ කියන්නේ මේ ඉංග්‍රීසි භාෂාවේ තියෙන කර්තෘවරු ටික තමයි අපි මේ noun එක කියලා ඉගෙන ගන්න. ඒ වගේම කර්තෘ වෙටව කර්මය වෙනවා. ඒ කියන්නේ අපි object එක වෙනවා. එතකොට noun එක නැවත object එක නැත්නම් කර්මයේ බවටත් පත් වෙන එක. ඒ කියන්නේ බලන්න noun equal subject equal object. එතකොට noun equal subject equal object. එතකොට noun එක කියන්නේ මොකද්ද? subject එකට සහ object එකට. අපි බලමු මොනවද මේ nouns කියන්නේ. nouns මම මේ පහළට ලියලා තියෙනවා. මම ඉක්මනට කියන්න nouns අපි ඉංග්‍රීසි භාෂාවේ ප්‍රධාන වශයෙන් යොදා ගන්නවා මේ pronouns කියන ටික. pronouns කියන්නේ මොනවද? pronouns කියන්නේ මේ සර්වනාම කියන්නේ. සර්වනාම කියන්නේ අපිට ඕනෑම දෙයක් වෙනුවෙන් ඉංග්‍රීසි භාෂාවේ යොදාගත හැකි තනි වචන. එතකොට මේ මම මේක ලයින් අප් කරලා තියෙනවා I we you they. I we you they. I we you they කියන්නේ බහුවචන රූපී pronouns. එතකොට he she name කියලා තියෙනවා. ඒ කියන්නේ ඒක වචන රූපී pronouns. ඒ කියන්නේ බහුවචන කර්තෘවරු සහ ඒක වචන කර්තෘවරු. එතකොට මේ name කියන්නේ මොකද්ද? මේ name කියන එකට පුද්ගල නාමයක්. එතකොට සජීවී කවුරු හරි කෙනෙක් ගැන රිෆර් කරන නමක්. name එකක් mother father වෙන්න පුළුවන්, boy girl වෙන්න පුළුවන්, man woman වෙන්න පුළුවන්. එතකොට මොකක් හරි නමක් නිමල් සුනිල් කමල් මේ ඕන නමක් මේ name කියන එකට එන්න පුළුවන්. හරි. එතකොට pronoun හරි. එතකොට බහුවචන pronoun ටික සහ ඒක වචන pronoun ටික. ඒ කියන්නේ බහුවචන රූපී කර්තෘවරු ටික සහ ඒක වචන රූපී කර්තෘවරු ටික. ඊට පස්සේ තියෙනවා ඊට පස්සේ මේ ටික හරි. ඊට පස්සේ අනිත් කර්තෘවරු තමයි මේ අපිට මේ පරිසරයේ මේ ඇහැට පේන්න තියෙන අපිට පරිසරයේ ඇහැට පේන්න තියෙන අපේ පරිසරයේ ඇහැට පේන්න තියෙන්නේ මොනවද? ඇහැට පේන්න තියෙන්නේ මොනවද? ඒ හැම දෙයකම කියන නමක්. ඒ හැම දෙයකම කියන නමක් noun එකක්. noun එකක්. noun එකක්. ඒ කියන්නේ noun එකක් කියන්නේ මේ පරිසරයේ මොනවා හරි පණ ඇති දෙයක්ද පණ නැති දෙයක්ද අපිට මොනවා හරි පේනවා නම් ඒකට කියන නමක් ඉංග්‍රීසි භාෂාවේ කර්තෘවරයෙක්. කර්තෘවරයෙක් කියන්නේ ක්‍රියාවක් කරන හෝ ක්‍රියාවකට සහභාගී වෙන කෙනෙක්. හරි බලන්න මොනවද? බලන්න අපිට ඇහැට පේන්නේ මොනවද? මෙතන මම කීපයක් විතරයි ලියලා තියෙන්නේ. ඔයාලට හිතන්න පුළුවන් ඇහැට පේන්නේ මොනවද? මේ හැම දෙයකම කියන නමක් noun එකක්. එතකොට buses bus plus es buses. ඒ කියන්නේ bus එකක් සහ bus ගොඩක්. එතකොට trees. එතකොට tree කියන්නේ එක tree එකක් එක ගහක්. එතකොට trees එසකුර එකතු වුණාම trees. එතකොට බහුවචන වෙනවා road roads car cars. එතකොට තව තියෙනවා මේ අපි මේවට කියන්නේ countable nouns කියලා. ඒ කියන්නේ මොනවද? අපි ඇහැට පේනවා ඒ වගේම අපිට ගණන් කළ හැකි. ඒවා ගණන් කළ හැකි. ඊට පස්සේ uncountable nouns. ඒවත් අපිට ඇහැට පේනවා. හැබැයි ඒකක වශයෙන් ගණන් කරන්න හැකි. අපි ඒවට කියනවා අපි ඒවා මේ කීපයක් කියන sand water sound මේ වගේ දේවල් අපිට ඇහැට පේනවා.
අපිට මේ sand water වගේ දේවල් ඇහැට පේනවා. නමුත් අපිට count කරන්න බෑ. අපි ඒවට කියන uncountable noun. නමුත් ඒ ඔක්කොම subjects. ඉංග්‍රීසි භාෂාවේ nouns නැත්නම් subject නැත්නම් objects. ඊට පස්සේ තියෙනවා මේ වචන අගට මේ MENT යෙදෙන development, establishment, employment, consignment ඒ වගේ වචන. ඒ අගට MENT යෙදෙන වචන මේවා ඔක්කොම nouns කියන්නේ මේවා පණ නැති nouns. මේ අපි ඇහැට පේන අපි මෙතන ගත්තා මේ countable uncountable ඒවත් ඇහැට පේන පණ නැති nouns. ඒකවල විතර මේ අපි කියන්නේ logical nouns කියලා development, establishment, employment, consignment මේවා මේ අගට MENT යෙදෙන මේවා මේ අපිට ඇහැට පේන්නේ නැහැ. ඒ අනික් nouns જાතිය අපිට ඇහැට පේන්නේ නැහැ මේවා. නමුත් මේක concept එකක් විදියට අපි logic එකක් මත අපි හදාගත්ත nouns. ඒවට අපි කියනවා මේ පණ නැති logical nouns. එතකොට ඔබට මේ අගට MENT යෙදෙන මේ nouns ඔබට හදා ගන්න පුළුවන්. ඊට පස්සේ අගට TION යෙදෙන වචන ඒවත් අපි කියනවා ඒවත් ඉංග්‍රීසි භාෂාවේ nouns වෙනවා. application, anticipation, examination, expectation මේ වගේ වචන ඒවත් ඉංග්‍රීසි භාෂාවේ nouns. ඒ කියන්නේ පණ නැති කර්තෘවරු ගන්නට තමයි අපි ගන්නෙ. ඒතකොට ඒවා අපි sentences වලට යොදා ගන්න කොහොමද කියන එක අපි දෙවෙනුව කතා කරනවා. ඊළඟට අපි කියනවා මේ ඊළඟට මේ abstract noun කියන්නේ අපිට මේ හිතට දැනෙන feelings මත ගොඩ නැගුණු වචන. ඒවත් අපි ඒවට කියනවා මේ බලන්න මේ love, confidence, dignity අපිට හිතට දැනෙන ඒවා අපිට හිතට දැනෙන අපි ඒවට කියන abstract nouns කියලා. ඉතින් මේ සියල්ලම ඉංග්‍රීසි භාෂාවෙන් කර්තෘවරු ඒ කියන්නේ ක්‍රියාවක් කරන හෝ ක්‍රියාවකට දායක වෙන පිරිස. ඉතින් අපි කොහොමද වෙන්නේ කියන දේ දෙවනුව කතා කරමු. ඊළඟ කොටස තමයි මේ verbs කියන කොටස. ඉතින් මේ verbs ගත්තාම ඉස්සර අපි කතා කරන්නේ මේ main verbs ගැන. main verbs කියන්නේ මොනවද? අපි කියන ප්‍රධාන ක්‍රියාපද කියන්නේ. ඒ කියන්නේ කවුරු හරි මේ වගේ පණ ඇති පුද්ගලෙක් විසින් සිදු කරන මොන හරි ක්‍රියාවකට සම්බන්ධ වෙන ඒ ක්‍රියාව විස්තර කරන verb එකක් නැත්නම් ක්‍රියාපදයක්. ඒ වගේම මේ පණ නැති nouns නැත්නම් පණ නැති කර්තෘවරු සම්බන්ධ වෙලා සිද්ධ වෙන ක්‍රියාවක් ඒවට අපි කියනවා verbs කියන්නේ මොන හරි ක්‍රියාවක් පිළිබඳ කියවෙන වචන. ඉතින් මේ main verbs කියන්නේ මොන හරි ප්‍රධාන ක්‍රියාවක් පිළිබඳ කියවෙන වචන. හරි. එතකොට අපි බලමු මේ ප්‍රධාන ක්‍රියාපද. මේ ප්‍රධාන ක්‍රියාපද විවිධ වර්ග තියෙනවා. ඉතින් මේ ප්‍රධාන ක්‍රියාපදවල කොච්චර වර්ග තිබුණත් මේ සියලු වර්ග දෙකකට අපිට දාන්න පුළුවන්. ඒ වර්ග දෙක මොනවාද? regular verbs සහ irregular verbs. එතකොට මේ regular verbs කියන්නේ මොනවද? මේ regular verbs වලට අපි කියනවා සිංහලේ මේ සාමාන්‍ය ක්‍රියාපද. මොනවද සාමාන්‍ය ක්‍රියාපද? සාමාන්‍ය ක්‍රියාපද කියන්නේ මොනවද? අපි බලමු මේ ක්‍රියාපදයක කාල කීයක් තියෙනවද කියලා. ක්‍රියාපදයක තියෙනවා මේ present tense කියන නැත්නම් අපේ වර්තමාන කාලය කියන්නේ මේ වෙලාවේ පවතින ස්වභාවය. ඊළඟට past tense එක. past tense කියන්නේ අතීත කාල ස්වභාවය. ඊළඟට කියන past participle කියලා. මේ past participle කියන්නේ අපි කියන අතීත කෘදාන්තය කියලා සිංහලෙන් කියනවා. මේක තවත් ක්‍රියාපදයක තියෙන එක් අවස්ථාවක්. වර්තමාන කාලයේ, අතීත කාලය සහ අතීත කෘදාන්තය. ඒ වගේම මේ වර්තමාන කාලයත් තව කොටස් දෙකකට බෙදෙනවා. එකක් තමයි මේ ප්ලූරල් එක. ඒ කියන්නේ verb එක ක්‍රියාපදයක බහුවචන රූපී ආකාරය සහ ක්‍රියාපදයක ඒක වචන රූපී ආකාරය කියන්නේ ප්ලූරල් ෆෝම් එක සහ සිංගියුලර් ෆෝම් එක. එතකොට ප්ලූරල් ෆෝම් එක සිංගියුලර් ෆෝම් එක ප්‍රසන්ට් එකේ තියෙනවා. එතකොට past එක තියෙනවා. past participle එක තියෙනවා. එතකොට ක්‍රියාපදවල අනාගත කාල රූපයක් නැහැ. අපි අනාගත කාලයේ දක්වන්නේ මොකක් හරි
helping verb එකක් එක්ක අපි ඒක ඉදිරියට ඉගෙන ගන්නවා. හරි. එතකොට මේ කාල ටිකම තමයි irregular verbs වල තියෙන්නේ. එතකොට regular verbs කියන්නේ මොනවද? සාමාන්‍ය ක්‍රියාපද කියන්නේ මොනවද? මේ main verb වල regular verb. main verb වල සාමාන්‍ය ආකාරය කියන්නේ මොකද්ද? මේ present tense එක මේ බහුවචන රූපී ආකාරය මේ present tense එකේ වර්තමාන කාලයේ මේ බහුවචන රූපී ආකාරය අගට d හෝ ed එකතු වීමෙන් අතීත කාලය සහ අතීත කෘදන්ත නැත්නම් past tense එක සහ past participle එක කියන මේ කොටස් දෙක හැදෙන ප්‍රධාන ක්‍රියාපද වලට අපි කියනවා regular verbs කියලා. regular verbs කියලා. ඒ කියන්නේ අගට d හෝ ed එකතු වීමෙන් past tense එක හෝ past tense එක සහ past participle එක කියන මේ දෙක හැදෙන ක්‍රියාපද වලට අපි කියනවා regular verbs කියලා. මොනවද? regular verbs කියලා අපි කියනවා. එතකොට ඒවට කියන සාමාන්‍ය ක්‍රියාපදේ කියන්නේ මේ එකම ආකාරයකට past එක සහ past participle එක හැදෙන. එතකොට irregular verbs කියන්නේ මොනවද? එතකොට irregular verbs කියන්නේ මේ ආකාරය ඒ කියන්නේ d හෝ ed එකතු වීමෙන් past tense එක හෝ past participle එක නොහැදී අනික් හැම ආකාරයකටම past tense එක හා past participle කියන ආකාරයේ හැදෙන verbs වලට main verbs වලට අපි කියනවා irregular verbs කියන්නේ regular verbs ආකාරයේ නොවන අනික් හැම ආකාරයෙම verbs අපි කියනවා. ඒ කියන්නේ අනික් හැම regular verb ආකාරයේ d හෝ ed එකතු නොවි past එක සහ past participle එක හැදෙන අනික් සෑම verb එකක්ම අපි irregular verbs ගණේ තමයි ගන්නෙ. ඒ කියන්නේ මොනවද මේ අසාමාන්‍ය ක්‍රියාපද තමයි ගන්නෙ. එතකොට අපි බලමු මොනවද මේ. එතකොට තව highlight එකක් තියෙනවා මෙතන. අපි present එකේ අපි කීවා මෙතන plural form එක සහ singular form එක තියෙනවා කියලා. කියන්නේ මේ ප්‍රධාන ක්‍රියාපදවල මේ සාමාන්‍ය ක්‍රියාපද ආකාරයේ irregular verbs වලත් එහෙමයි. සාමාන්‍ය ක්‍රියාපද ආකාරයේ මේ බහුවචන රූපේ සහ ඒකවචන රූපේ තියෙනවා කියලා කිව්වා. එතකොට මේ බහුවචන රූපේට අපි කියනවා ක්‍රියාපදයක ස්වාභාවික ආකාරය කියලා. ක්‍රියාපදයක ස්වාභාවික ආකාරය. මොකක්ද මේ ක්‍රියාපදයක ස්වාභාවික ආකාරය කියන්නේ? ක්‍රියාපදයක ස්වාභාවික ආකාරය කියන්නේ අපි සාමාන්‍යයෙන් මේ අපි සාමාන්‍ය විදිහට අපි ක්‍රියාපදයක් කියන්නේ අපි play කියනවා, write කියනවා, sing කියනවා, swim කියනවා, ride කියනවා, drive කියනවා. මේ අපි සාමාන්‍යයෙන් pronounce කරන ආකාරය තියෙන්නේ. ඒ ආකාරයට තමයි අපි කියන්නේ මේ ක්‍රියාපදයක බහුවචන රූපී ආකාරය කියලා. ඉතින් මේ බහුවචන රූපී ආකාරය කියන්නේ ඇයි කියලා අපි තව ටිකකින් ඉගෙන ගමු. එතකොට මතක තියාගන්න මේ verbs main verbs වල මේ present tense වල මේ singular සහ plural කියන කොටස් දෙකේ මේ plural කියන ආකාරය තමයි මේකේ බහුවචන රූපී ආකාරය නැත්නම් natural form එක ස්වාභාවික ආකාරය වෙන්නේ. එතකොට regular verbs බලන්න receive බහුවචන රූපී ආකාරය receive. එතකොට past tense එක received, past participle එක receivedමයි. එතකොට ඒකේ singular එක receive කියන singular එක receives අගට s ශබ්දය ඇවිල්ලා receives වෙනවා, singular වෙනවා. promoted. එතකොට promote කියන එක promotes වෙනවා, singular වෙනකොට අගට s අගට ඇවිල්ලා s ශබ්දය ඇවිල්ලා. එතකොට blame බනිනවා. එතකොට blamed වෙනලා කියන අර්ථය. එතකොට ඒකේ singular එක වෙනවා blame කියන එක singular form එක වෙනවා blames කියලා අර්ථයට s ශබ්දයේ යොදන්නේ. එතකොට obtain අයිතිවි පවතිනවා. එතකොට obtained past tense එක obtain මයි past participle එක. past tense එකයි past participle එකයි දෙකම එකයි මේ regular verbs වල. එතකොට ඒක obtain කියන එකේ singular form එක plural form එක තමයි මේ සාමාන්‍ය ආකාරයේ obtain කියන එක. එතකොට ඒකේ singular form එක obtains කියලා අගට s ශබ්දය නැත්නම් s අකුරම නෙමෙයි සමහරට double s වෙන්න පුළුවන්. එතකොට s ශබ්දයේ එක තමයි අපි මේක බහුවචන රූපී ආකාරයේ ඒකවචන රූපී ආකාරයේ බවට පත් වෙන්නේ. හරි. එතකොට irregular verbs බලන්න think, thought අන්න බලන්න මෙතන අර received වගේ එකම ආකාරයට d හෝ ed එකතු වෙලා නෙවෙයි
අනිත් සියලුම ආකාර තමයි අපි කිව්වේ irregular verbs. එතකොට මේකේ බහුවචන රූපී වර්තමාන කාල බහුවචන රූපී natural form එක වෙන්නේ think කියන එක. එතකොට past tense එක thought, past participle එක thought මයි. එතකොට find කියන එක බලන්න. find කියන එක find, found, found. එතකොට find කියන එකේ බහුවචන රූපී ආකාරය find. එතකොට finds කියලා අගට ඒ ශබ්දය ඇවිල්ලා මේක ඒක වචන බවට පරිවර්තනය වෙනවා. cut කියන එක මේ cut කියන verb එක irregular verb එක මේ irregular verb එක එතකොට past tense එකට යනකොට verb එක cut මයි. past participle එකට යනකොට verb එක cut මයි. එතකොට මේක මේ බහුවචන රූපී ආකාරයේ ඒක වචන කොට cuts කියලා අගට ඒ ශබ්දය ඇවිල්ලා හැදෙනවා. ඒ වගේ buy, bought. එතකොට ඒක වචන රූපී ආකාරයේ buys වෙනවා. come, came, come ඒක වචන රූපී ආකාරයේ comes වෙනවා. ඉතින් මේ ආකාරයෙන් මම මේ උදාහරණ කිහිපයක් දක්වලා තියෙන්නේ. තව verbs හොයාගෙන මේව regular සහ irregular විදිහට ඔබ කොටස් කරගන්න. එතකොට වඩා වැඩියෙන් වැටහෙවි. හරි අපි ඊළඟ කොටසට යමු. එතකොට මෙතන තියෙනවා මේ helping verbs සහ linking verbs කියලා දෙකක් මම නම් කරලා තියෙනවා. helping verbs සහ linking verbs. ඒක අපි මේ ඊළඟ කොටසට යමු. ඉතින් අපි මේ lesson එකේ අරමුණ තමයි ඉංග්‍රීසි භාෂාවේ මේ කොහෙන් ගියත් වාක්‍ය හැදෙන්නේ ආකාර තුනකට පමණයි. ඒ කියන්නේ ප්‍රධාන මේ බේස් ආකාරය කියන්නේ මේ මූලිකම ආකාර තුන තමයි මම කියන්න යන්නේ. ඒ තුනට ආධාරක language instruments ටික තමයි මේ පැහැදිලි කරගෙන යන්නේ. ඉතින් ඊළඟ එක මේ helping verb ආධාරක ක්‍රියාපද. එතකොට මේ linking verb කියන්නේ subject එක සහ sentence එක ඉතුරු ටික සම්බන්ධ කරන verbs. එතකොට මේ helping verbs වලට present, past, future තියෙනවා. am, is මෙතන මම දාලා තියෙනවා am, is present එක, past එක am, is එක පස්සෙන් තියෙනවා was එක එතන am, is එකේ අතීත කාලේ was වෙනවා. එතකොට කියන helping verb එකේ අතීත කාලේ were වෙනවා. එතකොට ඒ වගේ අනාගත කාල will සහ will be කියලා අපි යොදා ගන්න. ඊට පස්සේ linking verbs වලට එනවා. linking verbs වලත් එමමයි. මේකේ තව verbs එන තව කීපයක් තියෙනවා. මම මේක වීඩියෝ එක දිග වෙන්න නිසා මම මේ ප්‍රධාන ආකාරය ගත්තා. linking verbs වල present, past, future තියෙනවා. එතකොට am, is කියන present එකේ past එක was වෙනවා. are කියන present එකේ past එක were වෙනවා. future එක will සහ will be වෙනවා. එතකොට ඒක යොදාගෙන කොහොමද වාක්‍ය හදන්නේ කියලා අපි බලමු. හරි. එතකොට අපි මේ conjunctions, adjectives, prepositions අපි දෙවනව කතා කරමු. අපි ඊළඟට යන කෙලින්ම මේ මොනවද මේ ඉංග්‍රීසි භාෂාවේ මේ වාක්‍ය ආකාර තුන කියලා. එතකොට ඔයාලා අවබෝධයක් ගත්තා මොනවද මේ nouns නැත්නම් ඉංග්‍රීසි භාෂාවේ කියන මොනවද මේ subjects ටික. මේ ඉංග්‍රීසි භාෂාවේ කර්තෘන් ටික කවුද? nouns කියන්නේ මේ කර්තෘන් ටික. ඒ ටික ගැන අවබෝධයක් ලබා ගත්තා. ඒක අමතකයි නම් නැවත repeat කරලා බලන්න වීඩියෝ එක. එතකොට verbs ගැන කතා කරා. regular සහ irregular. එතකොට helping verb, linking verb අපි එක මෙතනදී කතා කරනවා. තව වැඩි දුරටත් කොහොමද ඒක වාක්‍යයට සම්බන්ධ වෙන්නේ කියලා. හරි. ඉංග්‍රීසි භාෂාවේ මේ ප්‍රධාන වාක්‍ය ආකාරවල පළවෙනි ආකාරය තමයි මම මේ කතා කරන්නේ මේ simple tense ගැන. ඒ කියන්නේ ඉංග්‍රීසි භාෂාවේ වැඩියෙන්ම use වෙන tenses ආකාරය තමයි මේ simple tense කියන එක. simple tense තමයි වැඩියෙන්ම use වෙන්නේ. ඊට පස්සේ තමයි continuous, perfect continuous සහ මේ future perfect කියන මේ ආකාරය එන්නේ. එතකොට මම මෙතනදී කතා කරන්නේ මේ simple tense එක ගැන. ඉතින් මේ වාක්‍ය ආකාර තුන මේ simple tense එක ආශ්‍රයෙන් අපි කතා කරමු. මොකද මේ වැඩියෙන්ම ඉංග්‍රීසි භාෂාවට යොදාගන්නේ මේ simple tense එක නිසා. හරි. එතකොට මේ ඉංග්‍රීසි භාෂාවේ වාක්‍ය හදන මූලික ආකාර තුනක් තියෙනවා. එකක් තමයි මේ කර්තෘකාරක ආකාරය. මම මේක A කියලා දක්වලා තියෙනවා. කර්තෘකාරක ආකාරය. එතකොට මොකද්ද මේ A කියන්නේ? A කියන්නේ පණ ඇති කර්තෘවරු නැත්නම් පණ ඇති මේ subject nouns. ඒ කියන්නේ මේ නාම කර්තෘවරු පණ ඇති අය තමන් විසින් ක්‍රියාවක් කරන
තමන් විසින් ක්‍රියාවක් කරන වාක්‍ය ආකාරය තමයි අපි active voice නැත්නම් මේ ඒ ආකාරය කියලා කියන්නේ. මොකද්ද ඒ? I. අපි මේ කර්තෘ යොදාගෙන තියෙනවා මේ I කියන බහුවචන රූපී කර්තෘ I. එතකොට බහුවචන රූපී කර්තෘ I කියන එකට අපි ක්‍රියාපදයේ යොදද්දී මෙතන සම්බන්ධ වෙන්නේ කර්තෘ සහ ක්‍රියාපදයේ. ඒ කියන්නේ මේ active voice වලදී ඒ කියන්නේ පණ ඇති කර්තෘ ප්‍රමුඛ වෙලා කරන ක්‍රියාවලදී අපි යොදාගන්නේ කර්තෘ සහ verb එක නැත්නම් ක්‍රියාපදේ. එතකොට මේ බහුවචන කර්තෘ I I ක්‍රියාවක් කරනවා මෙතන. මොකද්ද මේ buy කියන ක්‍රියාව? ඒ කියන්නේ buy කියන්නේ මොනවද? යමක් මිලදී ගන්නවා කියන buy එක. එතකොට I buy. එතකොට මේ කර්තෘ I කියන්නේ අපි කිව්වා මේක බහුවචනය කියලා. I we you they කියන මේ pronouns ටික බහුවචනය කියනවා. එතකොට I බහුවචනයි. එතකොට මේ ක්‍රියාපදයේ අපි තිබිය යුත්තේ තැබිය යුත්තේ මේ බහුවචන රූපී ආකාරයෙන්මයි. බහුවචන රූපී ආකාරයෙන්මයි. එතකොට අපි කතා කරන්නේ regular verbs irregular verbs දෙකේම මේ ඒකවචන රූපී ආකාරයක් සහ බහුවචන රූපී ආකාරයක්. ඔබට මතක නම් මේ present tense එක මම කිව්වා ඒකවචන සහ බහුවචන විදියට ඒකවචන සහ බහුවචන විදියට වෙන් වෙනවා කියලා. එතකොට මේ මම කිව්වා මේ බහුවචන රූපී ආකාරය තමයි මේකේ මේ natural ආකාරය verb එක තියෙන natural form එක මේ බහුවචන රූපී ආකාරය කියලා මම කිව්වා. එතකොට දැන් බලන්න කර්තෘ බහුවචන නම් එතකොට අපි verb එක තැබිය යුත්තේ ඊට සමගාමීව බහුවචන රූපයෙන්මයි. එතකොට I නම් buy කියන්නේ ඒකේ බහුවචන රූපය විය යුතුයි. ඒ කියන්නේ වර්තමාන කාලයක් මේ කතා කරන්නේ වර්තමාන කාලයේ ක්‍රියා ගැන මේ වෙලාවේ සිද්ධ වෙන ක්‍රියා ගැන I buy මම දෙයක් මිලදී ගන්නවා. buy බලන්න irregular verbs යටතේ මොකද්ද මේ present tense එකේ මේ සාමාන්‍ය natural form එක buy. ඒ කියන්නේ natural form එක අපි කියවම වෙලාවම natural form එක බහුවචනයි කියලා. එහෙනම් බහුවචන natural form එක තමයි මේ I කියන බහුවචන කර්තෘට සමග යොදා ගන්න. එතකොට I buy. දෙවැනි එක we. එතකොට we බහුවචන රූපී කර්තෘ කෙනෙක්. එහෙනම් එතකොට මේ ක්‍රියාව මේ think කියන්නේ හිතනවා. අපි හිතනවා. එතකොට අපි හිතනවා කියන එක we බහුවචන රූපී කර්තෘ නම් අපි verb එක නැත්තම් මේ ක්‍රියාපදයේ තියන්න ඕනේ බහුවචන රූපයෙන්. එතකොට think කියන එකේ බහුවචන රූපේ present tense එකේ සාමාන්‍ය ආකාරය තමයි බහුවචන රූපේ වන්නේ verb එකේ. එතකොට we think ම තමයි. එතකොට we think මයි. ඒ කියන්නේ බහුවචන රූපේම සාමාන්‍ය ආකාරයෙන්ම තමයි අපි තියන්නේ. ඊළඟට they කියන එකත් බහුවචනයි. එහෙනම් find. ඒ කියන්නේ බහුවචන රූපේමයි වර්තමාන කාල බහුවචන රූපේමයි. ඒ කියන්නේ natural form එකෙන්මයි අපි තියන්නේ they find. ඊළඟ he අන්න බලන්න he එනකොට අපේ singular form එකට මාරුනාන්න මෙතන කර්තෘ singularයි. ඒ කියන්නේ ඔහු blames ඔහු බයිනවා. ඔහු කාට හරි බයිනවා. එතකොට කොහොමද ඒක කියන්නේ? එතකොට blame කියන්නේ අපි සාමාන්‍ය ආකාරයේ blame අපි කතා කරන කියන blame කරනවා. blame එතකොට සාමාන්‍ය ආකාරයේ බහුවචනයි කිව්වා. හැබැයි මෙතන කර්තෘ ඒක වචනයි. he ඒක වචනයි. එහෙනම් blame කියලා කියන්න බෑ අපිට. ඒක අපි ඒක වචන කරලා තියන්න ඕනේ. බලන්න blame අපි blame තියනවා. බලන්න regular verbs එකේ blame තියනවා. blame එකේ ඒක වචන blames වෙනවා. අගට මේ s ශබ්දය ඇවිල්ලා එතකොට he blames වෙනවා. ඔහු බනිනවා. එතකොට මොකද්ද මේ ඒ ආකාරය නැත්නම් active voice ආකාරයේ මතක තියාගන්න මේ active voice වල අපි වාක්‍ය හදද්දී හැම වෙලාවෙම යොදාගන්නේ මේ පණ ඇති කර්තෘන් පමණයි. මතක තියාගන්න ලියද්දී කියන්නේ විශේෂයෙන් මේ ලියද්දී අපි පණ ඇති කර්තෘන් පමණයි අපි මේ ඒ කැටගරි යටතේ යොදාගන්නේ. පණ ඇති කර්තෘන් පමණයි අපි ඒ කැටගරි එකට යොදාගන්නේ. නැත්නම් active voice වලට යොදාගන්නේ අපි පණ ඇති කර්තෘ පමණයි. ඒක අනිවාර්යෙන් මතක තියාගන්න. ඒ කැටගරි එකට යොදාගන්නේ පණ ඇති කර්තෘවරුන් තමන් විසින් ක්‍රියාවක් කරන ආකාරයේ වාක්‍ය හැදීමට පමණයි මේ ඒ කැටගරි එක නැත්නම් active voice මේ පළවෙනි ආකාරයේ යොදාගන්නේ. මේක තමයි වර්තමාන කාලය. එතකොට මේකේ අතීත කාලය වෙනකොට I buy එක I past tense එක වෙනවා I bought. මේක I buy එක I bought වෙනවා
past tense එක දෙනවා. එතකොට මම මිලදී ගත්තා. එතකොට we think කියන එක. එතකොට අතීත කාලයට ගියොත් අපි වර්තමාන කාලෙ අපි හිතනවා අතීත කාලේ නම් හිතුවා we thought. past tense එක thought. we thought වෙනවා. එතකොට they නම් past tense එක find එක found වෙනවා. එහෙනම් they found වෙනවා අතීත කාලයේදී. he නම් blames නම් බලන්න blame කියන එක blames එක past tense එක blamed. එතකොට he blamed වෙනවා past tense එක. මතකද past tense එකේ past participle එකේ බහුවචන ඒකවචන රූපී ආකාරයක් නැහැ verb වල ඔක්කොම එකයි. හරි. එතකොට මේකේ අනාගත කාලයට ගියොත් I may will කියන අපි මේ helping verb එක මේ will කියන helping verb එක අරන් මෙතෙන්ට දාලා I will buy වෙනවා. we will think වෙනවා. they will find වෙනවා. අනාගත කාලයේදී කියන අනාගත කාලයේදී අපි මිලදී ගන්නවා. අනාගත කාලයේදී අපි හිතනවා. ඉදිරියේදී ඒ කියන්නේ තාම වෙලා නැති ක්‍රියා they will find අනාගත කාලයේදී ඔවුන්ට හම්බ වෙනවා නැත්නම් ඔවුන් හොයනවා වගේ අදහසක්. අපි අනාගත කාලය කියන්නේ ඉංග්‍රීසි භාෂාවෙන් මේ අනාගතයේ සිද්ධ වෙන ක්‍රියා නෙවෙයි. අනාගතයේ සිද්ධ වෙන ක්‍රියා නෙවෙයි. අපි ඒක වටහා ගන්න ප්‍රායෝගිකව කොහොමද? තවම සිදු වී නැති ක්‍රියා. තවම සිදු වී නැති ක්‍රියාවකට ලොකු හේතුවක් තියෙනවා. සමහරවිට මට මේ වෙලාවේ ඒක පැහැදිලි කරන්න වෙලාව මදි වේවි. ප්‍රශ්නයක් අහුවොත් මම ඒක පැහැදිලි කරලා දෙන්නම්. ඇයි මේ අනාගතයේ සිදුවන ක්‍රියා කියලා නොකිය අපි තවම සිදු වී නැති ක්‍රියා කියන්නේ කියලා මම පුළුවන් වුණොත් මම පැහැදිලි කරලා දෙන්නම්. ප්‍රධාන වශයෙන් මතක තියාගන්න ඒක will එකත් එක්ක ඒක බෙදලා තියෙන්නේ. will එක මේ modal verbs වලින් replace වෙන හින්දා තමයි අපි එහෙම අනාගතයේ සිදු වෙන ක්‍රියා කියලා නිශ්චිතවම නොකිය අපි සාමාන්‍ය පොඩි මේ ස්පේස් එකක් තියලා ඒ කියන්නේ අපි පොඩ්ඩක් වෙන්නත් පුළුවන් නොවෙන්නත් පුළුවන් වගේ අර්ථ දෙන්න හැකි වෙන පරිදි තමයි අපි ඒක අර්ථ ගන්නවා ගන්නේ තාම සිදු වී නැති ක්‍රියා කියලා. එතකොට ඉංග්‍රීසි භාෂාවේ වර්තමානයේ අතීතයේ සහ අනාගතයේ බෙදෙන්නේ මතක තියාගන්න අවුරුදු ගණන් දවස් ගණන් මාස ගණන් වලින් නෙවෙයි තප්පරේ. අපි මොනවා හරි කළා තප්පරයක් කියනනම් ඒක අතීත කාලේ ඊළඟ තප්පරේ යමක් වෙනම නම් වෙන්න නියමිත නම් තාම සිදු වෙලා නැත්නම් ඒක අපි කියනවා අනාගත කාලය කියලා. හරි. එතකොට මේ will කියන එක යොදාගෙන අනාගත කාලයේ verb එක මේ ඒ කැටගරියේ active voice එකේ පණ ඇති කතුරු යොදාගෙන ඇදුවා. එතකොට මේ අවසානයේ he blames කියන එක will යදුවාම කොහොමද වෙන්නේ? දැන් මෙතන අපි මේ තුනම ගත්තේ බහුවචන රූපී නාමයන් නැත්නම් කතුරුනේ. මේ ඒකවචන රූපී කතුරුන්ට මේ will එක මේ අනාගත කාලයේදී වෙන සිද්ධියක් සම්බන්ධ will එක දාලා he blames කියලා දාන්න පුළුවන්ද? මතක තියාගන්න මේ helping verb එක මේ will කියන helping verb එක යොදපු ගමන් ඊට ඉදිරියෙන් තියෙන verb එකේ තියෙන variations cancel වෙනවා. මොකද්ද? මේ will කියන helping verb එක යොදපු ගමන් ඊට ඉදිරියෙන් තියෙන verb එකේ variations යල්ලා cancel වෙනවා. ඒ කියන්නේ අපි මෙතන කත්රුට සමගාමීව අපි කත්රු ඒකවචන නිසා verb එක ඒකවචනෙන්නේ තියලා තියෙන්නේ. හැබැයි will එක යොදපු ගමන් මේක තැබිය යුත්තේ මෙතන ඒකවචන තිබ්බත් verb එක තැබිය යුත්තේ will එකට පස්සේ අනිවාර්යෙන් බහුවචන රූපී සාමාන්‍ය ආකාරයෙන්. බහුවචන සාමාන්‍ය natural form එකකින් තමයි තැබිය යුත්තේ. natural form එක හැම වෙලාවෙම බහුවචනයි නම් he will blame වෙනවා. blames නෙවෙයි ඒක රෝල් එකක්. ඒක මතක තියාගන්න. හරි. එතකොට අපි කතා කරා A කැටගරි එක ගැන අපි B කැටගරි එක ගැන කතා කරමු. මේ B කියන්නේ මොකද්ද? ගොඩක් දෙනෙකුට මේ පැටලෙන දෙයක් තමයි මේ කර්මකාරකයේ. ඉතින් අපි මේ B කැටගරි එකට දාලා තියෙන්නේ මේ කර්මකාරක වාක්‍ය හදන ආකාරය. කර්මකාරක වාක්‍ය හදන ආකාරය. ඉතින් මේ දෙවෙනි ආකාරයේ passive voice කියන මේ කර්මකාරක වාක්‍ය හදන ආකාරය මේ දෙවනියට
මේ වාක්‍ය හදන ආකාරයට තමා මේ පණ නැති සියලුම කර්තෘවරු nouns මේ කර්තෘවරු පණ නැති සියලුම කර්තෘවරු වාක්‍ය හදන්නේ මෙන්න මේ be කියන මේ passive voice එකෙන් be කියන passive voice එකෙන්. එතකොට මේ පණ නැති කර්තෘවරු කිසිම විටක අපි මේ A කියන කැටගරි එකේ වාක්‍ය හදන්නේ. ඒ කියන්නේ development, water, car මේ වගේ දේවල් සම්බන්ධ වෙන වාක්‍ය, ප්‍රමුඛ වෙලා සම්බන්ධ වෙන වාක්‍ය පවා අපි මේ A කැටගරි එකෙන් හදන්නේ. මේ A කැටගරි එකට දාන්නේ අපි මේ පණ ඇති කර්තෘවරු පමණයි. මේ B කැටගරි එකට තමයි මේ සියලුම පණ නැති කර්තෘවරු ප්‍රමුඛ වෙන ක්‍රියා නැත්නම් වාක්‍ය හදන්නේ. හරි. එතකොට මේ මොනවද මේ ඇයි මේ passive voice එක නැත්නම් මේ B ආකාරයට මේ පණ නැති සියලුම කර්තෘවරු ගේන්නේ. ඇයි මොකද්ද හේතුව? හේතුව තමයි මේ කර්තෘවරුන්ගේ සජීවී භාවයක් නොමැති වීම. ඒ කියන්නේ ජීවයක් නැහැ. ක්‍රියාවක් තමන් විසින් කරන්න ජීවයක් නැහැ. වුන් කරන්නේ ප්‍රධාන ක්‍රියාවකට ප්‍රධාන කර්තෘ විදියට සම්බන්ධ වීම පමණයි. ඒ නිසා තමයි අපි මේකට passive voice යටතට දාන්නේ නැත්නම් කර්මකාරක ආකාරය යටතට දාන්නේ. හරි. එතකොට අපි බලමු මේකේ වාක්‍ය කීපයක්. මේකදී අපි ෆෝමැට් එක තමයි කර්තෘ ඉන්නවා, helping verb එක ඉන්නවා, කර්තෘ ඉන්නවා, helping verb එක ඉන්නවා, ඊට පස්සේ main verb එක ඉන්නවා. හැබැයි කර්තෘ ඉන්නවා, helping verb එක ඉන්නවා, main verb එක ඉන්නවා. main verb එක තැබිය යුත්තේ මෙන්න මේ past participle කියන ආකාරයෙන් පමණයි. ඒ කියන්නේ මේ පණ නැති දේවල් B ආකාරයේ කියන්නේ B ආකාරයේ වාක්‍ය හදන එක passive voice ආකාරයේ වාක්‍ය හදනකොට verb එක හැම වෙලාවෙම past participle පමණයි. කර්තෘ ඉන්නවා, helping verb එකේ ඉන්නවා, past participle විදියට අපි ප්‍රධාන ක්‍රියාව තියෙනවා. මෙතනදී කාලය වෙන් වෙන්නේ. ඒ කියන්නේ වර්තමාන, අතීත සහ අනාගත කියන කාලය අපි දක්වන්නේ මෙන්න මේ helping verb කියන කොටසෙන්. අපි බලමු මේක කොහොමද වෙන්නේ කියලා. මම යටි ලියලා තියෙනවා. ඒ යටි ලියලා තියෙන මේ පණ නැති නාම සම්බන්ධ වෙන මේ passive voice ක්‍රියා. බලන්න. road ප්‍රමුඛ වෙලා හදන ක්‍රියාව. road is constructed. road කියන්නේ පණ නැති කර්තෘ කෙනෙක් noun එකක්. එතකොට ඒක ප්‍රමුඛ වෙලා කරන ක්‍රියාවක් road constructed. එතකොට අපි එහෙම ලියන්නේ අපි මැදට is කියන ඒක වචන මේ is present එක මේ ඒක වචන is එක ඒක වචනයි helping verb එක ඒක වචන. එතකොට road කියන එක road එකක්. ඒ කියන්නේ ඒක වචනයක් කර්තෘ. එහෙනම් helping verb එක is constructed. construct කියන verb එකේ past participle එක regular verb එකක්. constructed කියලා අපි වර්තමාන කාලයේදී road is constructed පාර හදනවා. මේ වර්තමාන කාලේ පාර හදනවා කිව්වත් road construct කියන්නේ road is constructed කියලා තමයි කියන්නේ. road is constructed කියලා තමයි කියන්නේ. එතකොට trees කියනකොට trees අන්න බහුවචනයි. tree එකක් නෙමෙයි trees ගොඩක්. trees are cut. trees බහුවචනයි. are බහුවචන helping verb එක වර්තමාන කාලය. එතකොට cut කියන්නේ මොකද්ද? මෙන්න cut කිව්වා අපි මේ cut එකේ past tense එකයි past participle එක දෙකම cut. එතකොට cutමයි. එතකොට trees are cut කියලා අපි මේ past participle cut එක තමයි මෙතන යොදාගත්තේ. examination කියන කර්තෘවරයා පණ නැති. examination is cancelled. එතකොට විභාගය cancel වෙනවා වර්තමාන කාලේ. අපි කියනවා විභාගය cancel වෙනවා නැත්නම් අවලංගු වෙනවා කියන එක. එතකොට exam cancel කියන්නේ exam is කියන්නේ මේවා ඒක වචන මේ ඔක්කොම ඒක වචන කර්තෘවරු පණ නැති කර්තෘවරු. එහෙනම් examination අගර TIO එන්නේ නේද? අපි කර්තෘවරයෙක් අපි කතා කරා. examination කියලා singular හින්දා අපි helping verb එක is
singular helping verb එක දාගත්තා is cancelled වර්තමාන කාලේ examination is cancelled cancel කියන එකේ past participle එක examination is cancelled එතකොට මේක වර්තමාන කාලේ කියලා හොයාගන්නේ මේ is කියන වර්තමාන කාල helping verb එකකින් එහෙනම් consignment ඒ කියන්නේ අපි මොකක් හරි නැවතින් එන තොගයක් හරි මොකක් හරි අපිට ලැබෙන්න නියමිත shipment එකකින් එන දෙයක් consignment is received ඒ කියන්නේ consignment එක අපි receive කරන මොන හරි එන තොගයක් අපි ලබා ගන්නවා consignment වර්තමාන කාලයේ is received consignment receive කියන්නේ consignment is received තමයි වෙන්නේ එතකොට ඔයාලා මේකේ බහුවචන ආකෘති ලියා ගන්න මේක is කියන එක was එතකොට road is constructed කියන එක road was constructed වෙනවා අතීත කාලයේදී එතකොට trees are කියන එකේ අතීත කාලයේ were එතකොට අතීත කාලය වෙනවා trees are කියන එක were වෙනවා trees were cut verb එක වෙනස් වෙන්නේ past participle වයි කොමන විදියට යොදාගත්තා එතකොට consignment was received වෙනවා අතීත කාලයේදී බලන්න they confident is raised එතකොට විශ්වාසය වැඩි වෙනවා එතකොට confident කියන එකත් abstract noun එක confidence මෙතන confidence වෙන්න ඕනේ confidence වෙන්න ඕනේ CE confidence is raised ඊට හරි ඒ තමයි එතකොට is එක was වුණොත් අතීත කාලේ confidence was raised ඒ කියන්නේ විශ්වාසය වැඩි වුණා කියලා අතීත කාලෙන් කියන්නේ හරි එතකොට මේ ඊළඟ වැදගත්ම දේ තමයි මේ passive voice එකට මේ පණ ඇති නාම කොහොමද අපි දාන්නේ පණ ඇති නාම කොහොමද දාන්නේ කියන එක තමයි ඊළඟ වැදගත්ම දේ හරි අපි බලමු කොහොමද මේ පණ ඇති කර්තෘවරු කොහොමද මේ passive voice එක නැත්නම් මේ be ආකාරයේ වාක්‍ය හදන be ආකාරයේ ඉංග්‍රීසි භාෂාවේ වාක්‍ය හදන be ආකාරයට කොහොමද මේ පණ ඇති කර්තෘවරු සම්බන්ධ වෙන්නේ කියලා. මේ ගොඩක් දෙනෙකුට මේ ප්‍රශ්නයක් තියෙන මේ පණ ඇති කර්තෘවරු කොහොමද මේ passive voice එකට දාලා ලියන්නේ කොහොමද ඒක කොයි ආකාරයේ වාක්‍යද කියලා. මම ඒවට කියනවා ව සහ ට ආකාරයේ වාක්‍ය කියලා. මොනවද? ව සහ ට ආකාරයේ වාක්‍ය කියලා මම කියනවා. ව සහ ට ආකාරයේ වාක්‍ය කියනවා මම ඒවට මොනවද? මේ පණ ඇති කර්තෘවරු මේ B ආකාරයට වැටිලා ඒ කියන්නේ passive voice වලට වාක්‍ය හදන ආකාරය ව සහ ට ආකාරය. මොකක්ද මේ ව සහ ට ආකාරය කියන්නේ? ඔන්න බලන්න අපි මේ කතා කරනකොට අපිට ප්‍රායෝගිකව යොදා ගන්න වෙන සිද්ධි වෙන වාක්‍ය ඛණ්ඩ අපි කොහොමද හදාගන්නේ බලන්න passive voice එකෙන් තමයි අපිට ලොකු වැඩක් ගන්න පුළුවන් බලන්න මාව උසස් කරනවා මොකද මාව උසස් කරනවා I am promoted මාව අපි කියමු රැකියාවෙන් මාව ප්‍රොමෝට් කරනවා උසස් කරනවා එතකොට මේ මාව උසස් කරන්නේ ව සහ ට ආකාරයේ මාව උසස් කරනවා එතකොට මං උසස් වෙනව නෙවෙයි මාව වෙන කවුරු හරි විසින් උසස් කරනවා I am promoted අර ආකාරයෙන්ම තමයි verb එක තියෙනවා helping verb එක තියෙනවා main verb එක තියෙනවා helping verb එක තියෙනවා past participle වලින් අපි verb එක ප්‍රධාන ක්‍රියාව නැත්නම් main verb එක past participle වලින් තියෙනවා වර්තමාන කාලේ නම් I නම් helping verb එක am I am promoted මාව උසස් කරනවා ව සහ ට ආකාරයේ වාක්‍ය තමයි අපි passive voice නැත්නම් කර්මකාරක වාක්‍ය ආකාරය කියන්නේ බලන්න දෙවෙනි එක. එතකොට මේකේ අතීත කාලය ගත්තොත් am කියන එක අතීත කාලේ was
I was promoted. I was promoted. I was promoted වෙනවා අතීත කාලේ මාව උසස් කළා. මාව උසස් කළා. ඊළඟට අපට බනිනවා. ආකාරයේ වාක්‍යය. අපට බනිනවා. අප බනිනවා නෙවෙයි අපට බනිනවා. අපට බනිනවා. We are blamed. तर we කියන බහුවචන රූපී කර්තෘ නම් බලන්න helping verb එක helping verb එක we are blamed ප්‍රධාන ක්‍රියාව past participle we are blamed වර්තමාන කාලයේදී අපට බනිනවා. අපට බනිනවා. අපට බනිනවා. එතකොට අප බනිනවානේ අපට බනිනවා තුල අතීත කාලයේ වෙන්නේ කියන එකේ past tense එක were. එතකොට we were blamed කිව්වොත් අපට බැන්න. ඊට කාලෙදී අපට බැන්න කියලා තමයි වෙන්නේ. he is punished. he is punished. ඔහුට දඬුවම් කරනවා. ඔහුට දඬුවම් කරනවා. දැන් අර උදේ වගේ අපි කතා කරන්නේ මේ ඇක්ටිව් වොයිස් නැත්නම් ඒ ආකාරයේ වාක්‍යවලදී මොකද්ද අපි මේ පණ ඇති කතුරු ප්‍රමුඛ වෙනවා. ඒ කියන්නේ මෙතන ඒක මෙහෙම ලියවනම් he is punished නෙවෙයි he punished. he punished කියන්නේ ඔහු තව කෙනෙකුට punishment එකක් දෙනවා. මෙතන තියෙන්නේ he is punished. ඔහුට දඬුවම් කරනවා. එතකොට ඒ ඔහු කිසිම කරන ක්‍රියාවක් නෙවෙයි තව කෙනෙක් ඔහුට දෙන්න දඬුවමක්. එතකොට he is punished. he is punished. ඔහුට දඬුවම් කරනවා. ඔහුට දඬුවම් කරනවා. ඒක ඔහු ප්‍රමුඛ වෙන්නේ වෙන කෙනෙක් ප්‍රමුඛ වෙලා ඔහු මත ක්‍රියාවක් කරනවා. එතකොට අපි verb සහ ට ආකාරය. ඊළඟට අපි මැදේ they are grouped. they කියන්නේ බහුවචන රූපී කර්තෘ කෙනෙක්. එතකොට they are grouped. එතකොට කියන්නේ එතකොට they කියන බහුවචන ඒක helping verb එක වෙනවා වර්තමාන කාලේ. එතකොට they are grouped. ඔවුන්ව කණ්ඩායම් කරනවා. අපි කියමු ඉස්කෝලයක් කියලා මොකක් ඇක්ටිවිටි එකට සම්බන්ධව ගුරුවරයා විසින් ළමයින්ව කණ්ඩායම් කරනවා. ඒතර ගුරුවරයා විසින් තමයි ළමයින්ව කණ්ඩායම් කරන්නේ. එතකොට they are grouped. ඔවුන්ව කණ්ඩායම් කරනවා. ඔවුන්ව කණ්ඩායම් කරනවා. ඔවුන්ව කණ්ඩායම් කරන්නේ. එතකොට ඔවුන් කණ්ඩායම් වෙනව නෙවෙයි ඔවුන්ව කණ්ඩායම් කරන කවුද? ගුරුවරයා විසින් ඕන බයි කියලා ඒ කරන කෙනා බයි කියලා කරන කෙනා දාන්න පුළුවන්. ඒ විදිහට තමයි මේ පණ ඇති කර්තෘවරු සම්බන්ධ වෙන්නේ. හරි. එතකොට මේ දැන් මේකේ ප්‍රශ්නයක් වුණොත් නැවත රිපීට් කරලා බලන්න. තව ප්‍රශ්න නිරාකරණය වෙන්නේ නැත්නම් කමෙන්ට් සෙක්ෂන් එකේ දාන්න මම උත්තර දෙන්නම්. ඒතර WhatsApp එකෙත් දාන්න. එතකොට මේ තමයි අපේ පළවෙනි ඉංග්‍රීසි භාෂාවේ වාක්‍ය ආකාර තුනයි. A ආකාරයේ B ආකාරය සහ C ආකාරයේ. C ආකාරය මම ඊළඟ කියලා දෙන්නම්. C ආකාරයේ active voice, passive voice සහ C ආකාරය අපිට කියනවා මේ කර්තෘ විස්තර කරන වාක්‍ය ආකාරය. කර්තෘ විස්තර කරන වාක්‍ය ආකාරය. ඒකට කියන්නේ මොකද්ද? මේ කර්තෘ විස්තර කරන වාක්‍ය ආකාරය කියන්නේ මේ ආකාරයමයි හැබැයි මේකේ verb එක යෙදෙන්නේ නැහැ. මෙතන කර්තෘ විස්තර කරන ආකාරයේදී කර්තෘ ඉන්නවා. එතන අපි helping verb එක වෙනුවට අපි ඒකට කියනවා එතනදී linking verb එක කියලා. ඉස්සලා helping verb එක කිව්වට ඒකට අපි කියනවා linking verb එක කියලා එතනදී. එතකොට කර්තෘ ඉන්නවා linking verb එක ඉන්නවා. එතන ප්‍රධාන ක්‍රියාවක් සම්බන්ධ වෙන්නේ නැහැ. එතකොට linking verb එක එහා පැත්තට දෙන්නේ එක්ක noun එකක් preposition එකක් එතකොට adjective එකක් මේ වගේ දේවල් තමයි නැත්නම් phrase එකක් මේ වගේ දේවල් තමයි ඒ C ආකාරය නැත්නම් කර්තෘ විස්තර කරන ආකාරය සම්බන්ධයෙන් හරි අපි බලමු මොකද්ද කර්තෘ විස්තර කරන ආකාරය කියලා. මොකද්ද මේක අපි අනාගත කාලේ අපි කියන්නේ I am promoted කියන අනාගත කාලේ will be කියන මේ helping verb එක will be කියලා විතර මේ I will be promoted වෙනවා. එතකොට මාව උසස් කරાવી කියන අනාගත අර්ථයෙන් අපි කියනවා මාව උසස් කරાવી කියන අනාගත අර්ථයෙන් තමයි අපි කියන්නේ මේ will be කියන helping verb එක තමයි අපි අනාගත කාලයට යොදන්නේ I will be promoted කියලා තමයි අපි යොදන්නේ. එතකොට we are blamed කියන එක වර්තමාන කාලේ අනාගත කාලයකදී we will be blamed වෙනවා. we will be blamed වෙනවා. එතකොට අපිට
අනාගතයේදී ඒ කියන්නේ ඉදිරියේදී අපිට බණීවි වාගේ අර්ථයක් තමයි අපි අනාගත අර්ථයෙන් තමයි අපි ඒක කියන්නේ. he will be punished වෙනවා. එතකොට හැම විදියෙම මොන විදියෙත් ලියවත් verb එක past participle මයි helping verb එකෙන් තමයි අපි මේකේ කාලය වෙනස් කරන්නේ. he will be punished වෙනවා. එතකොට ඔහුට දඬුවම් කරාවි කියලා අනාගත කාලයෙන් අපි කියන. එතකොට අපි මේ පණ නැති කතුරු සියල්ල මේ passive voice එකකින් කියලා. එතකොට ඒකේ අනාගත කාලයේ වෙන්නේ road is constructed කියන එක. road will be constructed. road will be constructed. පාර අනාගතයේදී හදනවා කියන අනාගත අර්ථයෙන් තමයි අපි කියන්නේ road is constructed. පාර අනාගතයේදී හදනවා. trees are cut කියන එක. trees will be cut. trees will be cut. මේ will be කියන අනාගත helping verb එක අනාගත කාලයෙන් තමයි කියන්නේ. trees will be cut. trees ගස් ඉදිරියේදී කපන්න නියමිතයි වගේ අර්ථයක් තමයි එතන දෙන්නේ. examination is cancelled කියන එක. examination will be cancelled වෙනවා අනාගත කාලයේදී. they are grouped owned group කණ්ඩායම් කරනවා කියන එක. they will be grouped වෙනවා. එතකොට they will be grouped owned කණ්ඩායම් කරાવી කියන අනාගත අර්ථයෙන් තමයි ඒ විදිහට තමයි අපි මේ ඒකේ මේ B කැටගරි එකේ වාක්‍ය හදන්නේ. පණ ඇති කර්තෘවරු වර්සහට ආකාරයකට පණ නැති සියලුම කර්තෘවරු වාක්‍යයකට ප්‍රධාන වශයෙන් සම්බන්ධ වෙන සියලුම ආකාර හදන්නේ අපි මේ B කියන කර්මකාරක කැටගරි එකෙන්. අපි බලමු මේ C ආකාරයේ කොහොමද හැදෙන්නේ කියලා. හරි. අපි A ආකාරයේ කතා කරා, B ආකාරයේ කතා කරා. දැන් අපි කතා කරන්නේ C ආකාරයේ. මේකට අපි කියනවා C ආකාරයේ. ඉංග්‍රීසි භාෂාවේ වාක්‍ය හදන ඊළඟ ආකාරය තමයි C ආකාරය. මේ C ආකාරය ඉතාම වැදගත්. ඉංග්‍රීසි භාෂාවේ මේ verbs සම්බන්ධ නොවි වාක්‍ය හදන ප්‍රධාන ආකාරය. ඒ කියන්නේ මේ කැටගරි තුනෙන් තමයි හදන්නේ A B සහ C ආකාරය. එතකොට මේක මේ අපි කතා කරේ simple tense. එතකොට මේකේ තව continuous තියෙනවා, perfect තියෙනවා සහ perfect continuous තියෙනවා. ඉතින් ඒ ටික කතා කරන්න පසු අපි කතා කරමු. දැන් අපි මේ C ආකාරය කතා කරමු. මේ simple tense වල අපි මේ C ආකාරය කිව්වා කර්තෘ විස්තර කෙරෙන වාක්‍ය ආකාරය කියලා. කර්තෘ විස්තර කෙරෙන වාක්‍ය ආකාරය කියලා අපි මේ C ආකාරයට කිව්වා. A ආකාරය අපි කතා කරේ කර්තෘ විසින් ක්‍රියාවක් කරන ආකාරය කියන පණ ඇති කර්තෘන් විසින් ක්‍රියාවක් කරන ආකාරය. B ආකාරය අපි කතා කරා පණ ඇති කර්තෘන් සහ පණ නැති කර්තෘන් දෙකොට්ටාශම කර්මකාරකයේ වෙලා පණ නැති කර්තෘ නම් සියලුම වාක්‍ය ආකාර B ආකාරයට වැටෙනවා. සහ පණ ඇති කර්තෘ කර්මකාරක ආකාරයේ නැත්නම් ව සහ ට ආකාරයේ වාක්‍ය B වලදී හැදෙනවා. C ආකාරයේදී මේ B ආකාරයෙන්ම තමයි රිපීට් වෙන්නේ. B ආකාරයමයි මේ C ආකාරයේදී රිපීට් වෙන්නේ. හැබැයි පොඩි වෙනසක් තියෙනවා. අතන අපි මේ B ආකාරයේදී අපි හදුවේ verb එක helping verb එක සහ ප්‍රධාන ක්‍රියාපද නැත්නම් main verb එක past participle කරලා. මෙතනදී කර්තෘ ඉන්නවා, verb එක ඉන්නවා. එතකොට මෙතන මේ helping verb එක වෙනුවට අපි යනවා linking verb එකට. අපි මේකට කියනවා linking verb එක කියලා. මේ C ආකාරයේ linking verb එක. එතන present past future තියෙනවා. am is කියන singular එක තියෙනවා. එතකොට ඒකේ past එක was වෙනවා. එතකොට are කියන plural එක තියෙනවා. ඒකේ past එක were වෙනවා. එතකොට future එක will සහ will be වෙනවා. එතකොට මෙතනදී විශේෂය වෙන්නේ අර B ආකාරයට තමයි රිපීට් වෙන්නේ. B ආකාරයෙන් වෙනස් වෙන එකම දේ තමයි කර්තෘ තියෙනවා, helping verb එක වෙනුවට linking verb එක තියෙනවා. verb එකක් යෙදෙන්නේ නැහැ කියන ප්‍රධාන ක්‍රියාවක් නැත්නම් main verb එකක් යෙදෙන්නේ නැහැ. ඒ වෙනුවට noun එකක් මම කිව්වා වගේ noun එකක්, adjective එකක්, preposition එකක් වගේ දේවල් තමයි verb නොවන වෙනත් කොටස් නැත්නම් instruments තමයි language instruments තමයි අපි යොදා
ගන්න. මේ අපි එතනදී මේ ටික කතා කළ යුතුයි. prepositions අපි කතා කරනවා මේ නිපාත පද කියලා අපි සිංහලෙන් නම් කතා කරනවා. ඉංග්‍රීසි භාෂාවේදී එසේම තමයි prepositions මේවා අපි කියනවා මේ වගේ මේ පද මේ words ප්‍රධාන ආකාර හතරකට වෙන් වෙනවා. ඒ කියන්නේ relationship එකක් කියවෙන prepositions, ඒ වගේම position එකක් තියෙන තැනක් කියවෙන prepositions, එතකොට direction එකක් දිශානතියක් කියවෙන prepositions සහ කාලය කියවෙන නැත්නම් කාලයක් ගැන කියවෙන prepositions. එතකොට in, on මේවා position එකක් ගැන position එකක් ගැන කියවෙන prepositions. behind, next කියන ඒවා ඒ කියන්නේ මේ position එකක් position එකක් තමයි behind, next කියන එකත් position එකක් ගැන තමයි අපි කියන්නේ. එතකොට towards, underneath. එතකොට towards කියන්නේ දෙසට, එතකොට underneath කියන්නේ පහළට වතුර යට යනවා වගේ underneath තුලට. එතකොට ඒවා කියවෙන්නේ direction එකක්. එතකොට after, before, until, till මේවා කාලයකට ගන්න පුළුවන්, position එකකට ගන්න පුළුවන්. මේ වගේ දේවල් තමයි අපි prepositions වලින් කතා කරන්නේ. එතකොට adjectives කතා කරේ යුතුයි. strong, fast, tall, small, clear මේ වගේ අපි මේ adjectives කිව්වේ මේ නාමයක මේ අදහස තව ටිකක් improve කරන දේවල්. නාමයක අදහස තව ටිකක් improve කරන දේවල්. ඒ කියන්නේ අපි tall boy, tall boy, tall boy කියන සාමාන්‍ය ළමයා කියන මේ noun එක මේ boy කියන noun එක පණ ඇති නාමය. ඒතකොට තව improve කරනවා tall boy නැත්නම් උස ළමයා කියලා. එතකොට ඒක adjective එකක් වෙනවා. ඒතකොට noun එක විස්තර කරන, තවදුරටත් විස්තර කරන පදවලට අපි කියනවා adjectives නැත්නම් නාම විශේෂණ. එතකොට නාම විශේෂණ ටිකක් මම දක්වලා තියෙනවා. strong, fast, tall, small, clear මේ වගේ කීපයක්. එතකොට අපි මේ ටික යොදාගෙන කොහොමද මේ C එකේ වාක්‍ය හදන්නේ කියලා බලමු. C එකේ වාක්‍ය හැදෙන ආකාරය තමයි අපි මෙතනින් බලන්නේ. එතකොට මෙතන මම පළවෙනි කරන් තියෙනවා මේ බලන්න. බහුවචන පණ ඇති කර්තෘ කෙනෙක් ඉන්නවා. එතකොට මම කිව්වා මේ helping verb එකේ උඩ මෙතන linking verb එක යොදා ගන්න කියලා. එතකොට linking verb එක කියන්නේ linking verb කියන එක මෙතන අර්ථය යොදා ගන්න තියෙන මේ ඉතුරු ටිකට මේ verb එක සම්බන්ධ කරනවා කියන අර්ථය. එතකොට I නම් වර්තමාන කාලයේදී am කියන linking verb එක. එතකොට next to him මම ඔහු ළඟට තමයි ඉන්නේ කියන එක. next to him මම ඔහු ළඟට. එතකොට am මට කියන්න අවශ්‍ය I am next to him. අර මේ ආකාරය අර B ආකාරයෙන් තමයි එකම දේ මෙතෙන්ට I am ළඟට. මෙතන main verb එකක් නෙවෙයි දෙන්නේ. main verb එකක් නෙවෙයි දෙන්නේ. preposition එකක්, adjective එකක්, එතකොට noun එකක් මේ වගේ දේවල්. එතකොට මෙතන next to him. එතකොට next කියන්නේ අපි position එකක් ගැන කියන pronoun එක, preposition එකක්. ඉතින් ඒ විදිහට I am next to him මම ඔහු ළඟට ඉන්නේ කියන අදහස දෙනවා. එතකොට I am ඒ format එක ඔලුවට දාගන්න මේ තුන්වෙනි ආකාරයේ C ආකාරයේ I am verb එකක් නෙවෙයි වෙනත් මේ වගේ වෙනත් දෙයක් තමයි verb එකක් නොයදී ඒ වාක්‍ය හැදෙන්නේ. එතකොට we are strong players. we නම් plural noun එකක්. එතකොට are වෙනවා. linking verb එක. එතකොට strong කියන්නේ adjective එකක්. players ලා කියන noun එකක්. players ලා noun එකක්. මොනවාද පණ ඇති අය ගැන කියවෙන නාමයක් තමයි players ලා. players ලා කොයි වගේ players ලාද? strong players. they are good at sport. එතකොට they නම් linking verb එක are. linking verb එක they නම් බහුවචන රූපී නිසා are වෙනවා. එතකොට good එතකොට good කියන adjective එක good at sport. එතකොට sport සම්බන්ධව හොඳයි own they are good at sport. එතකොට own sport සම්බන්ධව හොඳයි කියන එක තමයි එතනින් කියවෙන්නේ. he is taller than me. he කියන්නේ ඒක වචන කර්තෘ කෙනෙක්, පණ ඇති කර්තෘ කෙනෙක්. එතකොට he නම් linking verb එක is taller කියන්නේ adjective එකක්. අපි ඒවට කියනවා මේ comparative adjectives කියලා.
එතකොට comparative form එක ඒ කියන්නේ සංසන්දනාත්මක කියන form එක. එතකොට he is taller than me. ඔහු මට වඩා උස කෙනෙක් කියලා තමයි මෙතන කියන්නේ මේ කොහොම වර්තමාන කාලෙන් තියෙන්නේ. එතකොට I am නම් අතීත කාලෙදී am පස්සෙන් තියෙනවා was. I was next to him අතීත කාලයේ. He we were නම් were. We were strong players. අපි හොඳ ශක්තිමත් කියන්නේ හොඳ ජව සම්පන්න players ලා උනා කියන එක අතීතයේ කියන්න පුළුවන්. They are good at sport කියන එක they were good at sport කියලා කියන්න පුළුවන්. අතීත කාලයේදී they were good at sport කියලා කියන්න පුළුවන්. එතකොට he is කියන එක he was taller than me. ඔහු මට වැඩිය උස උනා කියලා අතීත කාලයට දාලා කියන්න පුළුවන්. එතකොට අනාගත කාලයේදී කියනකොට අර විදියමයි will be අර ඉස්සලා කියපු විදියමයි මේ helping verb විදියමයි will be in the future එක. He is taller than me කියන එක he will be taller than me. He will be taller than me. ඔහු මට වැඩිය උස කෙනෙක් වේවි කියලා කියන්න පුළුවන් අනාගත කාලයට. එතකොට they will be good at sport on ක්‍රීඩාව සම්බන්ධව හොඳ දක්ෂ පිරිසක් වේවි කියලා කියන්න පුළුවන්. We will be strong players. එතකොට I am next to him කියන එක I will be next to him. මම ඔහු ළඟට සිටීවි කියලා අපි අනාගත කාලයෙන් කියන්න පුළුවන් will be දාලා. එතකොට she was a teacher. she නම් ඒක වචන කර්තෘ කෙනෙක් was කියනවා අපි. she is කියන එකේ අතීත කාලයේ was. she was a teacher. මෙතන අතීත කාලයෙන් බලලා තියෙන්නේ she was a teacher බලන්න. she was verb එකක් දෙන්නේ නැහැ. ඒ දිනුට මෙතන noun එකක් දෙලා තියෙන්නේ. a teacher කියන්නේ එක් කියන එක. ඒතර teacher කෙනෙක් එකක් ගැන කියවෙන තමයි අපි කියන ආටිකල් එක දාලා තින්නේ. she was a teacher. ඇය ගුරුවරියක් වුණා කියන එක තමයි එතනින් කියන්නේ. එතකොට development is little lazy. development is little lazy. එතකොට මේ development කියන පණ නැති MENT යකට එදින පණ නැති කර්තෘ ගැන විස්තර කරන වාක්‍යයක් development is. එතකොට linking verb එක මේක ඒක වචන හින්දා linking verb එක is. එතකොට වර්තමාන කාලෙදී little lazy තරමක් මන්දගාමි. little lazy තරමක් මන්දගාමි බලන්න. එතකොට අපේ verb එකක් දෙන්නේ නැහැ. adjectives වගේ දේවල් තමයි adjectives nouns prepositions වගේ දේවල් තමයි මේ linking verb එකට පස්සේ යෙදিলা මේ වාක්‍ය ගොඩනගන්නේ. ඉතින් මේක development is little lazy කියන එක development was කියලා දැම්මොත් අතීත කාලය වෙනවා. will be කියලා දැම්මොත් අනාගත කාලේ අර්ථයකින් කියවෙන දෙයක් වෙනවා. development will be little lazy. development එක කියන්නේ සංවර්ධනය ඉදිරි කාලයේදී තරමක මන්දගාමී වේවි කියන එක තමයි එතනින් කියන්නේ. එතකොට examination මේක අපි කියනම අනාගත කාලෙම කියලා තියෙනවා. examination අගට TION යන නාමයක් නැත්නම් කර්තෘ කෙනෙක් පණ නැති. examination will be difficult බලන්න. examination will be difficult බලන්න. linking verb එක යදුවා. examination කියන පණ නැති නාමය linking verb එක අනාගත කාලයෙන් යදුවා. එතකොට මේකේ මුකුත් වෙනස් කරන්න දෙයක් නැහැ. මොකද verb එකක් දෙන්න තියෙනවා. අපි difficult කියන මේ adjective එකක් difficult කියන්නේ. එතකොට අමාරුයි කියන එක. examination will be difficult. examination එක විභාගය අමාරු වේවි කියලා අපි අනාගත කාලයෙන් අපි කියනවා. ඉතින් ඒ වගේ මේ වාක්‍ය ආකාර තුන හඳුනා ගන්න හොඳට A ආකාරයේ B ආකාරයේ සහ C ආකාරයේ A ආකාරයේ B ආකාරය කියන දෙකේටම ප්‍රධාන verbs ඒ කියන්නේ මේ main verbs ප්‍රධාන ක්‍රියාපද සම්බන්ධ වෙනවා. උතන C ආකාරයට ප්‍රධාන ක්‍රියාපද සම්බන්ධ වෙන්නේ නැහැ. ඒකේ මේ linking verb එකට පස්සේ යෙදෙන්නේ ඒක adjective එකක්. එතකොට noun එකක්, preposition එකක්, phrase එකක් වගේ කොටස් හදලා තමයි ඒ වාක්‍ය ආකාරය හැදෙන්නේ. ඉතින් ඉංග්‍රීසි භාෂාවේ තියෙන මේ වාක්‍ය ආකාර තුන ABC කියන වාක්‍ය ආකාර තුන අපි මේ ABC කියන වාක්‍ය ආකාර තුනේ simple tense එකෙන් තමයි කතා කරන්නේ. simple tense එකේ present past සහ future කියන tense වලින් තමයි අපි මේ කාල වලින් තමයි අපි මේ කතා කරේ. හරි. එහෙනම් ඉතින් මේක තමයි lesson එක. මම ඔයාලට පොඩි assessment එකක් දෙනවා. ඉතින් මේ A කියන category එකෙන් වාක්‍ය පහක් හදන්න
B කියන කැටගරි එකේ පණ ඇති නාම verse හා ට ආකාරයේ වාක්‍ය පහක් හදන්න. එතකොට B කියන කැටගරි එකේම පණ නැති නාම වල වාක්‍ය පහක් හදන්න. ඒ වගේම මේ C කියන කැටගරි එකේ යොදාගෙන වාක්‍ය පහක් හදන්න. වාක්‍ය 20ක් හදලා කමෙන්ට් සෙක්ෂන් එකට දාන්න. මම බලලා කරෙක්ෂන්ස් කරන්නම්. ඒ වගේ WhatsApp එකට දාන්න පුළුවන්. ඉතින් මේ ඔයාලට මේ ලෙසන් එක තේරුණා නම් තේරුම් නැති කට නැවත රිපීට් කරලා බලන්න. ඉතින් තේරෙනවා නම් ඔබට මට ඔබගේ ඉංග්‍රීසි භාෂාව දැනුම හැදීමට යන්නේ දින 10ක් වගේ කෙටි කාලයක්. ඉතින් ඔබට ජොයින් වෙන්න පුළුවන් අපේ ක්ලාස් එකට, අපේ කෝස් ප්‍රෝග්‍රෑම් එකට 13 වෙනිදා පටන් ගන්නවා. කුරුණෑගල ආයතනයේ දැනගන්න මේ අපි ආයතනයේ දිස් වෙනවා යටින්. ඉතින් එතන සම්බන්ධයෙන් ඒ වගේම මේ grade 6 7 8 9 10 11 grade වල සිසුන්ට අපි මේ language class පටන් ගන්නවා next week ම අපි 15 වෙනිදා හැමෝටම join වෙන්න. ඉතින් මුලින්දම විශේෂයක් තියෙනවා. මම කිව්වා මේ bilingual format එකට යන්න කියලා classes ඔක්කොම. ඒ කියන්නේ ඉංග්‍රීසි භාෂාවෙන් විස්තර කරනවා, සිංහල භාෂාවෙන් නැවත විස්තර කරනවා. අපි ටික ඉංග්‍රීසි භාෂාවෙන්ම වැඩ කරන්න අපි මේ සිංහල මීඩියම් ළමයිනුත් හුරු කරනවා. මොකද අපි උසස් අධ්‍යාපනයේ දැන් සිංහල කතාවක් නෑ. ඉතින් ඔබ සිංහල මීඩියම් කරා කියලා ඔවුන්ට අදාළ නෑ. සියලුම courses, සියලුම යුනිවර්සිටි courses සියල්ලම ඔක්කොම පවත්වන්නේ ඉංග්‍රීසි භාෂාවෙන් පමණයි. ඒ හින්දා අපි කැමැත්තෙන් අකමැත්තෙන් අනිවාර්යෙන් ඉංග්‍රීසි භාෂාවට අපිට පුරුදු වෙන්න අපි ඒක හොඳට ප්‍රැක්ටිස් කරලා අපි හොඳට අපි ඇඟට දාගන්න ඕනේ. ඒ හින්දා grade 6 7 8 9 10 11 classes පටන් ගන්න. ඒකට join වෙන්න අපේ spoken english එකට විශේෂයෙන් join වෙන්න 13 වෙනිදා පටන් ගන්නවා. every other day දවසක් කර දවසක් එක දිගට පැවැත්වෙනවා. ඉතින් බලාපොරොත්තු වෙන ඔබට අනිවාර්යෙන් හොඳ ඉංග්‍රීසි දැනුමක් ලබා දෙනවාමයි. ඒ නිසා විශ්වාසයෙන් join වෙන්න. එහෙනම් අපි ඔබේ ගැටලු දාන්න. මම ඒවට උත්තර සපයන්නම්. එහෙනම් අපි ක්ලාස් එකේදී course එකේදී හම්බෙමු. අයබෝවන්.